ආයුබෝවන් මම අද මේ කරන්න ඔබ හැම දිනකටම සුබ දවසක් කියලා ඉස්සෙල්ලා මම ප්‍රාර්ථනා කරනවා. මම අද කරන්නේ එදා කරපු පෙන්සිල් ඩ්‍රොයින් එක පැස්ටල් වලින් කරාද මම ඒක සරුංගල් යවන ළමයි කියන පාඩම මේ අද දියසායන් වලින් වර්ණ කරනවා. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේ වගේ එකකට දියසායම් දාන්නේ කියලා ඒක බලා ගන්න. ඒ වගේම මම මේ කෙදි වරින් වර විස්තර කරන්නේ නැහැ. ඔයා නිහඬව පේන්ටින් එක වර්ණ දාගෙන යනවා. අන්තිමට මම මේකට වර්ණ දාපු ආකාරය විස්තර කියනවා. එතකොට ඔයාලා ඒක අන්තිම වෙනකම් බලන්න. එතකොට ඔයාලට ඒක අවබෝධ වෙවි. ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඊළඟට අලුත් අදහස් මට කියලා එවන්න, නව අදහස් කියලා එවන්න, like කරන්න. ඔයාලගේ මේකින් යම් දෙයක් ඉගෙන ගන්න. දැන් වීඩියෝ
දැන් පේන්ටින් එක අවසానයි. දැන් ඔයාලට පේනවා ඉතින් කී වර්ණ දාපු හැටි බලා ගන්න ඇති. මම මේ පෙන්සිල් ඩ්‍රොයින් එක කරනකොට ඉඳන් විස්තර කිව්වා ගොඩාක්. මේක මම දැම්මේ මේ ඈත ලා කරගත්ත හොඳටම මේ සරුංගලේ ඈතට ගිහිල්ලා තියෙනවා පෙන්නන්න චූටියට දැම්මා. මේ ළමයා මේ ළඟ ඉන්න කෙනෙක් ඒ හින්දා එයා උසට දැම්මා. ඒ ළමයා ළඟම තියෙන ගහත් ළඟම තියෙන එකක්. ඒක උසට දැම්මා වර්ණ තද කරා. මේ ඒ කිට්ටුවෙන් ඉන්න කෙනෙක් තමයි මේ පොඩි ළමයා ඒ ටික එක සමානව දැම්මා. ඊළඟට මේ ගේ ටිකක් ඈත තියෙන කෙනෙක් මේ එයාලගේ අම්මා එයා පොඩක් ඈතින් ඉන්නවා. ඒ හින්දා චූටියට දැම්මා. ඈත පේන කඳු යාය ලා කර නිල් පාට ඔයාලා බලන්න පරිසරයට ගිහිල්ලා ඒ කඳු යායක් කොහොමද ඈත පේන එක පේන්නේ කොහොමද කොළ පාට නෙමේ තද නිල වගේ පේන්නේ. අඳුරු නිල වගේ. ඔන්න ඔය විදිහට තමයි මම දැම්මේ මේ වෙල් යාය ඈත ලා කර ටික ළඟට ගන්නකොට තද වර්ණ දැම්මා. ඒ විදිහට තමයි මේ සුදු ඔයාලට දකින්න ඇති මේ සුදු මේ වගේ සුදු පසුබිමක තමයි මේ සෙල්ලම කළේ. හේතුව මේ ටෙක්නික් වලින් තමයි මේ ප්‍රකාශනය දෙන්න පුළුවන් වෙන්නේ. සුදු පසුබිමක් තිබුණේ ඒකේ තමයි මේ වර්ණ දාලා මේක ඈතට යන විදිහට පෙන්වන්න පුළුවන්. දැන් ඔයාලත් මේක මම මෙහෙම කියලා දෙන්නේ මේ වර්ණ දාන හේතුව ඈත පෙන්වන්නේ කොහොමද? චිත්‍රයක ඇත්තටම එහෙම ඈත පෙන්වන්න ඕනේ ලස්සන පසුබිමක් දාන්න ඕනේ. එතකොට තමයි ඒ ප්‍රකාශනය තව මේ තීව්‍ර වෙලා ලස්සන වෙලා ඉන්නේ. නිසා ඔයාලත් මේ වගේ පේන්ටින් එකක් කරලා බලන්න. එතකොට ඔයාලට තවත් අවබෝධ වෙයි. දැන් වීඩියෝ එක නැරඹුව ඔයාලට බොහොම ස්තුතියි.